ඔයාට කවදා හරි දැනිලා තියෙනවද ඔයා දකින හීනයක් හරියකම ඇත්තම වගේ කියලා? හීනෙන් කොහෙන් හරි වැටෙන්න ගිහිල්ලා ගැස්සිලා ඇහැරෙන වාර අනන්තවත් ඇති නේද? හැබැයි අපි හීන දකින්නේ රැට විතරයි. ඒත් හිතන්න අපිට පුළුවන් නම් වෙන කෙනෙක්ගේ හීනයකට රිංගන්න. ඒ මිනිස්සයා නිදාගෙන ඉන්න අතරේ එයාගේ යටි හිතේ තියෙන රහස් හොරකම් කරන්න පුළුවන් නම් ඒ විතරක් නෙවෙයි. එයාගේ හිතේ නැති අදහසක් එයාට හොරෙන් එයාගේ ඔළුව ඇතුලේ පැල කරන්න පුළුවන් නම් කොහොමද? අද මම කතා කරන්න යන්නේ ලෝක සිනමාව උඩු යටිකුරු කරපු බලන හැම වාරයක් පාසාම අලුත් දෙයක් හිතන්න ඉතුරු කරන ක්‍රිස්ටොෆර් නෝලන්ගේ අද්විතීය සිනමා නිර්මාණය ඉන්සෙප්ෂන් ගැන. මේ කතාව අහගෙන ඉන්න. මොකද මේක නිකම්ම ෆිල්ම් එකක් නෙවෙයි. මේක ඔයාගේ මනසත් එක්ක කරන සෙල්ලමක්. කතාව පටන් ගන්නේ ඩොම් කොබ් කියන චරිතයෙන්. කොබ් කියන්නේ නිකම්ම හොරෙක් නෙවෙයි. එයා කරන්නේ ලෝකේ තියෙන භයානකම සහ අමාරුම රස්සාව. ඒ තමයි එක්ස්ට්‍රැක්ෂන්. එහෙමත් නැත්නම් නිස්සාරණය. ව්‍යාපාරික ලෝකයේ ලොකු රහස් දැනගන්න ඕනේ වුණාම එයාලා කතා කරන්නේ කොබ්ට. කොබ් කරන්නේ අදාළ පුද්ගලයා නිදාගත්තාම එයාගේ හීනයට රිංගලා ඒ හීනේ ඇතුලේ හිර වෙලා ඉන්න එයාගේ යටි හිතේ තියෙන රහස් හොරකම් කරන එක. මේක කරන්න කොබ්ට වෙනම ටීම් එකක් ඉන්නවා. හැබැයි කොබ් කියන්නේ තමන්ගේ පවුලෙන් දරුවන්ගෙන් ඈත් වෙලා තමන්ගේම රටට එන්න බැතුව පිට රටක හිර වෙලා ඉන්න අවාසනාවන්ත තාත්තා කෙනෙක්. එයාගේ ඔළුවේ ලොකු බරක් තියෙනවා. ඒ තමයි එයාගේ බිරිඳ මැල්. මැල් දැන් ජීවතුන් අතර නැහැ. ඒත් කොබ් දකින හැම හීනයකම මැල් ඉන්නවා. ඇය කොබ්ගේ වැඩවලට බාධා කරනවා. කොබ්ට තියෙන එකම හීනය ආපහු තමන්ගේ දරුවෝ ගාවට යන එක විතරයි. මෙහෙම ඉන්නකොට තමයි සයිටෝ කියලා ජපාන ජාතික බලවත් ව්‍යාපාරිකයෙක් කොබ්ට අමුතුම යෝජනාවක් ගේන්නේ. සයිටෝ කියනවා එයාට ඕන රහසක් හොරකම් කරන්න නෙවෙයි අදහසක් ඔළුවේ පැල කරන්න කියලා. මේකට කියන්නේ ඉන්සෙප්ෂන් කියලා. මේක සාමාන්‍යයෙන් කරන්න බැරි දෙයක් කියලා හැමෝම පිළිගන්නවා. සයිටෝ කියන්නේ එයාගේ තරඟකාරයෙක් වෙන රොබර්ට් ෆිෂර් කියන තරුණයාගේ ඔළුවේ තමන්ගේ තාත්තා හදපු යෝධ ව්‍යාපාරයේ කෑලිවලට කඩලා දාන්න ඕන කියන අදහස පැල කරන්න කියලා. වැඩේ අමාරුයි. හැබැයි සයිටෝ කියනවා මේ වැඩේ කළොත් එක කෝල් එකකින් කොබ්ට එයාගේ රටට ගිහිල්ලා දරුවොත් එක්ක ඉන්න හදලා දෙනවා කියලා. දරුවෝ වෙනුවෙන් කොබ් මේ භයානක ගනුදෙනුවට කැමති වෙනවා. දැන් කොබ්ට ඕන සුපිරිම ටීම් එකක්. එයා හොයාගන්නවා ආතව. ආත තමයි මේ වැඩේ සැලසුම් කරන එක්කෙනා. ඊළඟට එයාට ඕන හීන ලෝකේ නිර්මාණය කරන්න දක්ෂ කෙනෙක්. ඒකට එයා හොයාගන්නවා ඇරියඩ්නි කියලා තරුණ විශ්වවිද්‍යාල ශිෂ්‍යාවක්ව. ඇය තමයි මේ හීන ඇතුලේ තියෙන ගොඩනැගිලි පාරවල් නිර්මාණය කරන නිර්මාණ ශිල්පිනිය. තව ඉන්නවා ඊම්ස් කියලා වෙස්මාරු කරන්න පුරුවන් කෙනෙක් සහ යුසුෆ් කියලා හීන දකින්න අවශ්‍ය බෙහෙත් හදන රසායන විද්‍යාඥයෙක්. මේකේ සැලසුම හරිම සංකීර්ණයි. එයාලා සැලසුම් කරන්නේ එක හීනයකට නෙවෙයි. හීනයක් ඇතුලේ තියෙන හීනයකට ඒ හීනය ඇතුලේ තියෙන තවත් හීනයකට යන්න. ඒ කියන්නේ ලේයර්ස් 3ක්. රොබර්ට් ෆිෂර් ලව තමන්ගේ තාත්තා හදපු යෝධ ව්‍යාපාරය කෑලිවලට කඩලා දාන්න ඕන කියන අදහස එයාගේ යටි හිතේ ගැඹුරුම තැනක තැන්පත් කරන්න නම් මේ වගේ ගැඹුරකට යන්නම වෙරවා. වැඩේ පටන් ගන්නේ රොබර්ට් ෆිෂර් යන ෆ්ලයිට් එකදී. ෆිෂර් නිදාගත්තාම කොබ් ඇතුළු කණ්ඩායම එයාගේ හීනයට ඇතුල් වෙනවා. පළවෙනි හීන ලෝකයේ තමයි වැස්සක් තියෙන නගරයක්. මෙතනදී තමයි එයාලා ෆිෂර්ව කිඩ්නැප් කරන්නේ. හැබැයි ප්‍රශ්නයක් වෙනවා. ෆිෂර්ගේ යටිහිත පුහුණු කරපු ආරක්ෂකයෝ එයාලට වෙඩි තියන්න ගන්නවා. මේ වෙඩි තීමේදී සයිටෝට වෙඩි වදිනවා. සාමාන්‍ය හීනයක නම් වෙඩි වදුනහම මැරිලා ඇහැරෙනවා. නමුත් මේ බෙහෙත්වල සැර වෙඩි නිසා මේ හීන ඇතුළේ මැරුණොත් යන්නේ ලිම්බෝ කියන භයානක තැනට. එතනින් ගැලවීමක් නැහැ. කාලය ගෙවින්නේ නැහැ. මනස එතන සදාකාලිකව හිර වෙනවා. දැන් සයිටෝ මැරෙන්න කලින් වැඩේ ඉවර කරන්න ඕන. පළවෙනි හීනේ ඇතුළේ නිදන් එයාලා යනවා දෙවෙනි හීනේට. ඒක සුඛෝභෝගී හොටල් එකක්. මේ හීනේ දකින්නේ ආත. මේ අතරේ පළවෙනි හීනේ ඉන්න කට්ටිය පොඩි වෑන් එකක නැගලා පැනලා යනවා. මේ වෑන් එක පාලමකින් පල්ලෙහාට වැටෙනකොට ඒ ගැස්සීම දෙවෙනි හීනේට දැනෙනවා. ඒ නිසා හොටල් එක ඇතුලේ ගුරුත්වාකර්ෂණය නැති වෙනවා. මේ සීන් එක ෆිල්ම් එකේ තියෙන ලස්සනම කොටසක්. ආත අභ්‍යාකාශයේ වගේ පාවි සතුරන් එක්ක සතන් කරන හැටි ඇත්තටම බලන්න වටිනවා. එතනිනුත් එයාලා යනවා තුන්වෙනි හීනේට. ඒක හිම කඳු වලින් වටවෙච්ච බලකොටුවක්. මේක තමයි ෆිෂර්ගේ යටි හිතේ ගැඹුරුම තැන. මෙතනදී තමයි එයාලා ඒ අදහස ෆිෂර්ගේ ඔළුවට දාන්න ඕන. හැබැයි මෙතනදී කොබ්ගේ පරණ හතුරෙක් මතුවෙනවා.
ඒ තමයි එයාගේ බිරිඳ මැල්. මැල් ඇවිත් ෆිෂර්ට වෙඩි තියෙනවා. ෆිෂර් මැරෙනවා. සයිටෝ තූන වලින් අන්තිම අඩියට වැටෙනවා. ඔක්කොම ඉවරයි වගේ දැනෙන්නේ. ප්ලෑන් එක සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. දැන් තියෙන එකම විකල්පය ෆිෂර්ව බේරගන්න නම් කොබ් සහ ඇරිඇඩ්නි 4 වෙනි ලේයර් එකට. ඒ කියන්නේ අර භයානක ලිම්බෝ එකට යන්න ඕන. ලිම්බෝ එකේදී කොබ්ට එයාගේ බිරිඳ මැල්ව හම්බ වෙනවා. මෙතනදී කොබ්ට සිද්ධ වෙනවා එයාගේ ජීවිතේ අමාරුම තීරණයක් ගන්න. එයා මැල්ට ආදරේ. නමුත් ඇය දැන් නිකම්ම මතකයක් විතරයි. කොබ් තේරුම් ගන්නවා තමන්ගේ දරුව වෙනුවෙන් මේ හීන ලෝකයෙන් එළියට යන්නම වෙනවා කියලා. කොබ් තමන්ගේ බිරිඳේ මතකය අතහැරලා දානවා. එයා ෆිෂර්ව හොයාගෙන එයාව උඩ හීනයට තල්ලු කරනවා. ෆිෂර් ආපහු 3 වෙනි හීනයට ඇවිල්ලා එයාගේ තාත්තා මරණ මංචකයේ ඉන්න දර්ශනය දකිනවා. එතනදී ෆිෂර් හිතා ගන්නවා තාත්තා කිව්වේ මට වෙන කෙනෙක් වෙන්න ඕන නැහැ. මම වෙන්න ඕන කියලා. අන්න ඒ වෙලාවේ ඉන්සෙප්ෂන් එක නැත්තම් අදහස පැලකිරීම සාර්ථක වෙනවා. දැන් හැමෝටම ආපහු වෙන්න ඕන. හැබැයි කොබ් වෙන්නේ නැහැ. මොකද එයාට පොරොන්දුවක් තියෙනවා සයිටෝව හොයාගන්න. සයිටෝ මැරිලා දැන් ලිම්බෝ එකේ ඉන්නේ. ලිම්බෝ එකේ කාලය යන විදිහ වෙනස් නිසා සයිටෝ දැන් නාකියෙක් වෙලා. අවුරුදු ගාණක් එයා එතන තනි වෙලා. අන්තිමේදී කොබ් සයිටෝව හොයාගන්නවා. ඒ දෙන්න මේක හීනයක් කියලා මතක් කරගෙන Tamanගේ පිස්තෝල අතට ගන්නවා ආපහුම් ලෝකයට එන්න හිතාගෙන. එක පාරටම හැමෝම ෆ්ලයිට් එකේදී ඇහැරෙනවා. කාටවත් මුකුත් මතක නෑ වගේ ඉන්නවා. ෆිෂර් එයාගේ පාඩුවේ ඉන්නවා. සයිටෝ ඇහැරෙන ෆෝන් එකකින් කෝල් එකක් ගන්නවා. කොබ් හීන් දාඩිය දාගෙන බයෙන් වගේ එයා දිහා බලනවා. ප්ලේන් එක ලෑන්ඩ් කරනවා. කොබ් එයාගේ පාස්පෝර්ට් එක දෙනවා. පුදුම වැඩේ. කියන්නේ පොලිසිය එයාව අත්අඩංගුවට ගන්නේ නැහැ. වෙල්කම් හෝම් මිස්ටර් කොබ් කියලා නිලධාරිය කියනවා. කොබ්ට හිතා ගන්න බෑ. එයා එයාගේ ගෙදරට දුවගෙන යනවා. ගෙදරට ගිහිල්ලා එයාගේ පොඩි දරුවෝ දෙන්න සෙල්ලම් කරනවා දකිනවා. හැබැයි කොබ්ට තාම ෂුවර් නැහැ මේ ඇත්ත ලෝකයේද නැත්නම් තාමත් හීන ලෝකයක හිර වෙලාද කියලා. කොබ්ඩාව පොඩි බඹරයක් තියෙනවා. මේක තමයි එයාගේ ටෝටම් එක. මේක හීනයක් නම් බඹරේ කැරකෙන එක නවතින්නේ නැහැ. දිගටම කැරකෙනවා. ඇත්ත ලෝකේ නම් ටික වෙලාවකට වැටෙනවා. කොබ් මේ බඹරේ මේසෙ උඩ කරකවනවා. ඒකම එයාගේ දරුවෝ තාත්තේ කියාගෙන දුවගෙන එනවා. කොබ්ට බඹරේ අමතක වෙනවා. එයා දරුවෝ ගාවට දුවගෙන යනවා. කැමරාව හිමින් බඹරේ ගාවට යනවා. බඹරේ කැරකෙනවා පොඩ්ඩක් ගැස්සෙනවා වගේ වෙනවා. ඒ එක්කම ෆිල්ම් එක ඉවර වෙනවා. ඇත්තකම කොබ් ඇහැරුණාද? නැත්තම් එයා තාමත් හීන ලෝකයක හිර වෙලාද? ඒක නෝලන් ප්‍රේක්ෂක අපිවම හිතාගන්න ඉතුරු කරලා තියෙන්නේ. සමහරු කියනවා කොබ් ගෙදර දියා කියලා. සමහරු කියනවා නෑ කියලා. කොහොම වුණත් මේ චිත්‍රපටය කියන්නේ අපේ මනස හීන සහ යථාර්ථය ගැන අමුතු විදිහට හිතන්න පුරුදු කරන කතාවක්. ඔයාට මොකද හිතෙන්නේ? අන්තිමේදී බඹරේ වැටෙන්නේ නැතිද? පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේම තවත් ලස්සන මූවි රිවිව්ස් දිගටම බලන්න කැමති නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. bell icon එකට click කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙමු.